සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා General Power Electric YouTube channel එකට. අද වීඩියෝ එකෙන් අපි අරගෙන එන්නේ Kripal brand එකේ lockable AC isolator switch range එක. මීට අවුරුදු 10කට කලින්, ඒ කිව්වේ 2016 දී ලංකාවේ වෙළඳ පොළේ එතෙක් දකින්න තිබුණු අයිසොලේටර් සහ එන්ක්ලෝසර් වල අඩු කල් පැවැත්ම කියන ප්‍රශ්නයට පිළිතුරක් විදියට පොලිකාබනේට් අමුද්‍රව්‍යයෙන් හදපු ශක්තිමත් ආදේශක උපකරණ සහ ආවරණ හඳුන්වා දෙන්න අපි දරපු වෑයමේ ප්‍රතිඵලයක් හැටියට තමයි අපේ ජෙනරල් පවර් ආයතනය හරහා මුල්ම වතාවට ක්‍රිපාල් සන්නාමය ලංකාවේ වෙළඳ පොළට එකතු වෙන්නේ. අපි විදුලිය පාවිච්චි කරන්න ඕනේ අර පරිස්සමෙන්. මේ නිසා ඇත්තටම ඇතැම් අවස්ථාවලදී අපිට දෙන විදුලි සම්බන්ධතාව අපිටම විසන්ධි කරන්න සිද්ධ වෙනවා. උදාහරණ ගත්තොත් අලුත් වැඩියා නඩත්තු කටයුතු වගේම කලාතුරකින් ජාතික විදුලි බල පද්ධතියේ සිද්ධ වෙන අසමතුලිතතා මත ඔයා පාවිච්චි කරන ග්‍රිඩ් ටයිඩ් ඉන්වර්ටර් එකක් තියනවා නම් අන්න ඒක පවා අපිට ඩිස්කනෙක්ට් කරන්න සිද්ධ වෙනවා. පොතේ හැටියට මේ සියලුම දේට විසඳුම ස්විච් එකක්. සරලයි. හැබැයි මෙහෙම. මේ ස්විච් හැම වෙලේම වගේ ස්ථානගත කරන්නේ ඉක්මනින් පාවිච්චි කරන්න පහසු වෙන්නයි. ඒ නිසා පෙළක් පිට මේ අයිසොලේටර් ස්විච් වැටෙන්නේ ගොඩනැගිලි ඇතුළට නෙමෙයි එළියට. බොහෝ විට බිත්තිවල හෝ තාප්පවල. ඔබ අපි දන්නවා එළිමහන කියන්නේ හරි හමන් ආවරණයක් නැති විදුලි වාහනවලට දීර්ඝකාලීනව සුදුසු වෙන තැනක් නෙමෙයි. ඉතින් ඒකට හරියන්න අපි මේවා ආවරණය කරන්නත් ඕනේ. මේ ඕනෑම තත්ත්වයකට සූදානම් පිට තමයි අපේ ක්‍රිපාල් ලොකබල් AC isolator switch පෙළ ගැස්ම ඔබ අතට පත් වෙන්නේ. IP65 සහ 66 ප්‍රමිතීන්ට අනුකූලව සම්පූර්ණ දුහුවිලි ආරක්ෂාවෙනුත් ජල ආරක්ෂණයෙනුත් සන්නද්ධව ඇම්පියර් 32 සිට 150 දක්වා තනි කලා සහ තෙකලා සම්බන්ධතා හසුරුවන්න අපේ ක්‍රිපාල් ලොකබල් අයිසොලේටර් පෙළ ගැස්ම සූදානම්. ඉතින් ආරාධනා කරනවා ගොඩ වෙන්න generalpower.lk අපේ වෙබ් අඩවියට වැඩි විස්තර සඳහා.